හරි දැන් අපි quantity field එකට අදාළ record ටික add කරගෙන යමු. පළවෙනි එකට තියෙනවා 2 1 3 4 1 ළඟට 5 1 4 5 නැවතත් තියෙනවා 4. මෙන්න මේ field එකට record ටික add කරා. දැන් අපි table තුනම open කරලා බලමු. පළවෙනි එක stock එක data ටික හරි, sales එකේ හරි data ටික, supply table එකේ data ටික හරි. මම table තුනම close කරලා දැන් අපි හදපු relationship එකක් හැදිලා තියෙනවා lookup කරපු නිසා. නමුත් අපිට ඕන විදිහට ඒක හැදෙන්න ඕනි. ඒ නිසා මම field ටික මෙන්න මේ line එක උඩ double click කරලා අපිට මේ ටික අදාළ relationship එක හදන්න පුළුවන්. හරි මම මෙතන මේ ටික ඇඩ් කරා 1 to many relationship එකක් දැන් හැදිලා තියෙනවා. දැන් අපි බලමු අපේ ප්‍රශ්න පත්‍රයේ නැත්නම් අපේ practical sheet එකේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ මොනවද කියලා. දැන් අපි පළවෙනි කොටස් තුන ඉවරයි. suitable properties primary key හැදුවා relationship ටික දාලා data ටික enter කරා. හරි දැන් අපිට තියෙන්නේ queries ටික හදන්න. queries වල පළවෙනියටම කියනවා display the item in stock table. stock table එකේ item ටික බලා ගන්න supplier name එකත් එක්ක. එතකොට stock table එකේ item ටික තියෙනවනේ මෙන්න මේ විස්තර ටික. හරි මේක ඒකට අලුතෙන් එකතු වෙන්න ඕනි supplier name එක. ඒකත් එක්ක query එක හදන්න කියනවා. ඊට පස්සේ අපි ඒක query A කියලා save කරමු. එහෙනම් කොහොමද අපි යන්නේ query වලට? create වල query design වලට ගිහිල්ලා මම මේ ටිකම add කරනම් එකවර add කරලා මට ඕනි පළවෙනි table එක තමයි stock table එක. එහෙනම් stock table එකේ fields එක මම පේන විදිහට අරගෙන මේ ටික ඔක්කොම එකතු කරනවා. ඊට අමතරව අවශ්‍ය වෙනවා supplier table එකෙන් supplier name එක. හරි මම මේ query එක save කරනවා query A කියලා. හරි අපි query A කියලා දීලා මම බලන්න යමු මේක query එක run කරපුවාම අර විස්තර ටික තියෙනවා. හරි නේද? stock table එකේ විස්තර තියෙනවා. ඊට අමතරව supplier name එක supplier table එකෙන් ඇවිල්ලා තියෙනවා. ඔන්න පළවෙනි query එක ඇවිල්ලා. හරි. දෙවෙනි එකේ තියෙනවා display all transaction quantity more than or equal to 4. 4 හෝ ඊට වඩා වැඩි. හරි. එතකොට මෙන්න මේ sales එකේ quantity එක තියෙන්නේ. 4 හෝ ඊට වඩා වැඩි ඒවා. එහෙම නැත්නම් stock එකේ නම් මම හිතන්නේ stock එකේ ඔක්කොම තියෙනවා. 20ට වැඩි ඒවානේ තියෙන්නේ. අපි මෙන්න මේ sales කියන table එකේ 4 හෝ ඊට වඩා වැඩි ටික විතරක් query එකකින් පෙන්වන්න ඕනේ. එහෙනම් මම යනවා create වලට query design වලට ගියා. අපිට ඕනි මේකේ නම් stock table sales table එක විතරයි add කරා. field ටික ඔක්කොම add කරලා හරි මේකේ criteria එකක් ලියන්න ඕනි. එහෙනම් මෙතන දෙනවා greater than or equal to 4. දැන් මේකෙන් අදහස් කරන්නේ quantity එක 4 හෝ ඊට වඩා වැඩි ටික තමයි මේ query එකකින් මම save කරනවා. query B කියලා අපි මේක save කරමු. හරි query B. query B එක අපි දැන් run කරලා බැලුවොත් එහෙම ඔන්න 4 හරි ඊට වඩා වැඩි item sales තියෙනවා ඒවා විතරක් query B එකේ පෙන්නනවා. දැන් අපි යමු තුන්වෙනි query එකට. තුන්වෙනි query එකේ අපිට කියනවා invoice number එකයි item number එකයි item name date quantity price discount discounted price හරි මෙන්න ටික හොයන්න. ඒතකොට price එක හොයන විදිය දීලා තියෙනවා quantity එක unit price එකෙන් වැඩි කරලා discounted price එක හොයන්න කියනවා price එකෙන් price එක සමාන වෙනවා price එකෙන් discount එක අඩු කරලා. හරි එහෙනම් මෙතන calculation එකකුත් කරන්න තියෙනවා query එකෙන්. අපි access වලට ගිහිල්ලා බලමු ඒක කරන්න. create වලට ගියා. query design එකට ගියා. table ටික මම add කරලා field ටික දැන් insert කරනවා අර කියලා තියෙන fields ටික පිළිවෙලට. පළවෙනියටම අපිට කියනවා invoice number. ඔන්න මම invoice number එක දාගත්තා. දෙවෙනියට තියෙනවා item number එක. invoice number එක දෙවෙනියට item number එක ඊළඟට item name එක තුන්වෙනියට තියෙනවා date එක. අපි මේකෙන් ගමු date එක. ඊළඟට quantity QTY කියන එක QTY එක ඊළඟට price එක discount එක. හරි. දැන් price එක තියෙනවා. price එක අපි හොයලා ගන්න ඕනේනේ. හරි. price එක හොයන්න කියනවා. හරි ඔය ටික තමයි එන්න ඕනි.
බලන්න QT by price ඊළඟට ඩිස්කවුන්ට් එකත් අවශ්‍යයි. ඩිස්කවුන්ට් එක අපි ගමු. ඩිස්කවුන්ට් එක හොයලා ගන්න ඕනි එකක්. ඒ නිසා මම මෙතනින් ඩිස්කවුන්ට් කියන එක හොයන විදිහ ලියනවා. ඩිස්කවුන්ට් එක හොයන්න අපිට තියෙනවා ප්‍රයිස් එකෙන් ප්‍රයිස් එකට ප්‍රතිශතය අරගෙන ඩිස්කවුන්ට් එක හොයන්න පුළුවන්. එහෙනම් මම මෙතනින් ගන්නවා බිල්ඩ් එකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලම හොයමු ටේබල් වල. හරි, මෙතන තියෙනවා ප්‍රයිස් එක හොයා ගන්න පුළුවන්. ඉස්සෙල්ලම ප්‍රයිස් එක හොයනවා නම් මෙතන අපිට පුළුවන් රයිට් ක්ලික් කරලා බිල්ඩ් එකට ගිහිල්ලා ස්ටොක් ටේබල් එකේ ටේබල් වල යුනිට් ප්‍රයිස් එක ක්වෙන්ටිටි එකෙන් වැඩි කරලා ගන්න. එහෙනම් මම ගන්නවා යුනිට් ප්‍රයිස් එක වැඩි කරන්න ඕනි ක්වෙන්ටිටි එකෙන්. හරි, දැන් ඕකේ කරොත් එහෙම හරි, මෙතන එක්ස්ප්‍රෙෂන් 1 කියන එක වෙනුවට අපි ෆීල්ඩ් එකේ නම දෙමු ප්‍රයිස් කියලා එකක්. දැනට එහෙම එකක් නැති නිසා දැන් අපිට ඕන රන් කරලා බලන්න පුළුවන්. ඔන්න ප්‍රයිස් එක ඇවිල්ලා තියෙනවා ක්වෙන්ටිටි එක යුනිට් ප්‍රයිස් එකෙන් වැඩි කරලා එන ගාන. හරි, ඊට පස්සේ අපිට මේ query එකකින්ම කරන්න කියනවා ඩිස්කවුන්ට් එක. ඩිස්කවුන්ට් එක අපි මේක query C කියලා දෙමු. query C කියලා දීලා සේව් කරමු. මේ query C එකම design view එකකින් open කරලා දැන් අපි බලමු ඩිස්කවුන්ට් එක හොයන්න. කොහොමද හොයන්නේ? build එකට ගියා. අපි ඒකටත් ගන්නවා අපි හොයාගත්තු ප්‍රයිස් එක තියෙනවා. මේ ප්‍රයිස් එකට 100ට හරි, අපේ රේට් එක තියෙනවා කොහෙද? ටේබල් වල ස්ටොක් එකේ ඩිස්කවුන්ට් රේට් කියන එක තියෙනවා. හරි, එහෙනම් ප්‍රයිස් එක වැඩි වෙන්න ඕනේ ඩිස්කවුන්ට් රේට් එකෙන්. හරි, දැන් අපි එහෙනම් මේක ඕකේ කරමු. දැන් අපිට බලන්න පුළුවන් හොයාගන්න පුළුවන් ඩිස්කවුන්ට් එකත් එක්ක ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එක. දැන් මේක රන් කරලා බැලුවොත් එහෙම හරි, මෙතන තියෙනවා අපි ඉස්සෙල්ලාම ඩිස්කවුන්ට් එක හොයාගෙන ඉමු. ඩිස්කවුන්ට් එක හොයන්නේ ප්‍රයිස් එක ඩිස්කවුන්ට් රේට් එකෙන් වැඩි කරලා. හරි, ඔන්න මම ආයෙසරයක් ඒක කරනවා. ප්‍රයිස් එක ගන්න පුළුවන් අපිට ටේබල් වල යුනිට් ප්‍රයිස් එක තියෙනවා. ඒක වැඩි කරනවා ඩිස්කවුන්ට් රේට් එකෙන්. හරි, මේක තමයි එතකොට මොකද්ද? ඩිස්කවුන්ට් එක. අපි රන් කරලා බලමු ඩිස්කවුන්ට් එක එනවද කියලා. හරි, මෙන්න ඩිස්කවුන්ට් එක ඇවිල්ලා තියෙනවා. අපිට මේක මේ මෙච්චර දශම ස්ථාන ප්‍රමාණයක් ඕනේ නැති නිසා අපිට පුළුවන් ඩිසයින් view එකට ගිහිල්ලා property sheet එක පාවිච්චි කරලා මේකට ඕනි formatting එක අපි හිතමු මුදලක්නේ කරන්සි එකක්. හරි, කරන්සි එකක් විදිහට ඒක හදමු. ප්‍රයිස් එකත් කරන්සි එකක්. රන් කරලා බැලුවොත් ඔන්න අපේ ප්‍රයිස් එක තියෙනවා. මෙතන තියෙනවා ඩිස්කවුන්ට් එක තියෙනවා. එතකොට ඩිස්කවුන්ට් කරපු ප්‍රයිස් එක කීයද කියලා අපිට ගන්න පුළුවන් ඊළඟ එකේදී. එහෙනම් මේ query එක මම design view එකෙන් open කරලා දැන් අපිට ගන්න පුළුවන් මෙතන discounted price එක build එකට ගියා. හරි, අපි ගත්තා price කියන එක තියෙනවා. ඒකෙන් අඩු වෙන්න ඕනි discount එක. අපි query එක save කරලෙමු. දැන් අපිට query
query එක run කරොත් එහෙම මෙන්න මෙතන තියෙනවා ඩිස්ක් ප්‍රයිස් එක තියෙනවා ඩිස්කවුන්ට් එක තියෙනවා. එතකොට ඩිස්කවුන්ට් ප්‍රයිස් ගන්නවා නම් නැවතත් මම සේව් කරලා තිබ්බේ නැති නිසා ඒක ඇවිල්ලා නැත්තේ. දැන් බලමු අපිට හොයාගන්න පුළුවන් බිල්ඩ් එකට ගියා. අපේ ගාව තියෙනවා ප්‍රයිස් එක තියෙනවා. ප්‍රයිස් එකෙන් මම අඩු කරනවා ඩිස්කවුන්ට් එක. ඩිස්කවුන්ට් එක අඩු කරලා හරි. දැන් අපි ඕකේ කරමු. දැන් මේක මෙතන ඇවිල්ලා තියෙන්නේ මොකද්ද අපිට ඩිස්කවුන්ටඩ් ප්‍රයිස් එක. හරි. ඒකත් අපි query එක run කරලා බලමු. query C කියන එක run කරොත් ඔන්න දැන් 76000යි 380ක් ඩිස්කවුන්ට් එක තියෙනවා. මෙතන තියෙනවා ඒ ඩිස්කවුන්ට් කරාට පස්සේ ප්‍රයිස් එක කොච්චරක්ද කියලා. ඩිස්කවුන්ට් එක ගියාට පස්සේ ප්‍රයිස් එක කොච්චරක්ද කියලා තියෙනවා. හරි. දැන් අපිට අපේ ඩේටාබේස් එකේ query ටික හදලා ඉවරයි. දැන් අවසානයේට තියෙනවා තව query එකක්. අපි ඒකත් බලමු. අප්ඩේට් කරන්න කියනවා quantity එක stock table එකේ. stock table එකේ කියන්නේ මෙන්න මේ stock කියන table එකේ තියෙනවා quantities ප්‍රමාණයක් තියෙනවා. දැන් මේ item එක ගත්තොත් 20ක් තියෙනවා. මේකේ තියෙනවා 10ක්. හරි. ඒවා එතකොට මේ අඩු වෙන්න ඕනි. මෙන්න මේ sales වලින් ගිය ගාන අඩු වෙලා ගන්න ඕනි. ඒක කරන්න නම් අපිට update query එකක් අවශ්‍ය වෙනවා. හරි. මම update query එකකට යනවා. එහෙනම් create වල query design වලින් fail ටික ඔක්කොම add කරමු අපි. දැන් අප්ඩේට් වෙන්න ඕනි ස්ටොක් ටේබල් එකේ quantity කියන එක. අප්ඩේට් query එකට මාරු කරනවා මෙන්න query type වලින් අප්ඩේට් කියන එක. දැන් අප්ඩේට් වෙන විදිය දැන් මෙතනින් මම කියන්න ඕනි build එකට ගියා stock table එකේ quantity කියන එකෙන් අඩු වෙන්න ඕනි sales table එකේ QTY. හරි. දැන් අපි බලමු මෙන්න මේ අප්ඩේට් වෙන විදිය මම කියලා තියෙනවා. හරි. අපි ඒකට දෙමු අප්ඩේට් query කියලා. අප්ඩේට් query කියලා දීලා ඔකේ කරමු. දැන් අප්ඩේට් query එක run කරන්න records 10ක් අප්ඩේට් වෙලා තියෙනවා. ඒතකොට ඔයාලා stock table එකට ගිහිල්ලා බැලුවොත් එහෙම අර sales වලින් quantity තිබ්බේ වගේ ඒ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. හරි. අවසානට අපිට කියනවා ෆෝම් එකක් හදන්න කියනවා query එකට මෙන්න මේකේ data වලට. එහෙනම් මම යනවා create වලට ගියා. form wizard වලින් query එකේ field ටික add කරා. next පෙන්වන්න ඕනි කොහොමද supply අනුවද මොකක් අනුවද කියලා අපිට ගන්න පුළුවන්. next හරි. හරි මෙන්න මේ text zone කියන එක. ඒතකොට form එකක් ඇතුලේ තියෙන එකක් ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේකම supply නැතුව form එක හැදුවොත් එහෙම මේ ටිකම ගත්තා. next stock එක විදිහටම ගත්තොත් එහෙම සාමාන්‍ය form එකක් විදිහට ගන්න පුළුවන්. stock form කියලා ගමු අපි. හරි. දැන් මේ විදිහට ගත්තොත් එහෙම ඒ ටික එක විදිහකට ගන්න පුළුවන්. එක form එකක් ඇතුලේ sub form එකක් නැතුව. ඊළඟට අවසානයේට අපිට කියනවා report එකක් හදන්න කියලා. sales වලට අදාළ report එකක් එන්න ඕනි item name එකත් සමග. හරි. එහෙනම් table දෙක දේවල් අවශ්‍ය වෙනවා. ඒකටත් අපි යනවා create වල report wizard වලට. අපිට අවශ්‍ය වෙන්නේ sales වල තියෙන fields ටික ඊට අමතර වෙන්න ඕනි item name එකත් එක්ක. එතකොට item name එක තියෙන්නේ stock table එකේ. හරි. එහෙනම් මම item name එක add කරනවා. next ගියා. පෙන්වන්න ඕනි අපි හිතමු sales අනුවද එහෙම නැත්නම් stock එකේ තියෙන item name එක අනුවද මම ගන්නවා පළවෙනි එක stock name එක අනුව. ඒකේ item එක අනුව group වෙලා එන්න ඕනි. හරි. item name එක අනුව පෙන්වන්න කියලා දැම්මා. දැන් මේකෙත් group කරන්න ඕනි නම් දෙන්න පුළුවන්. එහෙම විශේෂයෙන් කියලා නැත්නම් ওই විදිහටම ගන්නවා. summary option එකක් අවශ්‍ය නම් දාන්න පුළුවන්. එහෙම කියලා නැත්නම් report එකේ orientation එකට landscape දුන්නා.
අපි මේකට දෙමු sales report කියලා. මාතෘකාව sales report කියලා දීලා finish කරමු. හරි. දැන් ඇවිල්ලා තියෙනවා item එක අනුව ඒකට අදාළ sales ටික මොනවද කියලා. කොච්චර ප්‍රමාණවල් ගිහින් තියනවද කියලා. හරි. ඔන්න report එක ඇවිල්ලා තියෙනවා. ඔයාලා design view එකට ගිහිල්ලා මේක ඕනනම් edit කරන්න පුළුවන්. අපි තුන් මේකේ font එක වැඩි කරන්න ඕනි. bold කරන්න ඕනි කියලා හිතමු. හරි. ඊට පස්සේ ඒකේ fill color එක වෙනස් කරන්න ඕනි. හරි. මේ ඕනි දෙයක් ඔයාලට කරන්න පුළුවන්. මේ fields ටිකත් ඒ විදිහමයි. ඔයාලා කැමති විදිහට මේ ටික format කරන්න පුළුවන්. හරි. දැන් අපි ගිහින් බැලුවොත් ඒ වෙනස්කමත් එක්ක අපේ report එක ඇවිල්ලා තියෙනවා. සමහර වෙලාවට මේ fields වල අගයන් පෙන්වන්න ඉඩ මදි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා column මේ width එක වැඩි කරන්න label එකේ. නැත්නම් hash mark වලින් පෙන්නයි. ඔය විදිහට එහෙනම් අපේ practical sheet එකේ තියෙන දේවල් ටික අපි අවසන් කරලා තියෙනවා. හරි. එහෙනම් මේකත් ඔයගොල්ලන්ට ඉක්මනින් කරලා ඉවර කරන්න ටයිම් එකක් ඇතුළත.